මොකද වෙන්නේ? අපි කොට්ටාස 100ට 50ක් අරන් දෙන්නලා හරියන්නේ නැහැ. ගිය පාර මාතර ආසෙන් ගත්තේ ඡන්ද. ආසනේ. මහමැතිවරණේ 74යි. දැන් මේ පාර කීයක්ද විතර ගන්න ඕන? එහෙනම් 84ක්වත් ගන්න ඕනේ. ඇයි? ඒ කියන්නේ මේ මාස 5ට ඒගොල්ලෝ අවුරුදු 5ක් කරපු නැති වැඩ ජාතික ජන බලවේගය අපි කරලා තියෙනවා. ඒක ඇති අපිට 110ක් ඡන්ද වැඩි කරගන්න. අපි ඒ ටික තමයි ජනතාවත් එක්ක කතා කරන්න ඕනේ. හැබැයි ඔය ASCII පොඩි කේන්ද්‍රي ගානෝ නේ තව චූටි ඒවා. එහෙම තියෙනව නේද? දැන් හොරු අල්ලන්නේ නැද්ද කියලා අහන එකට දැක්කා අපේ නීතිඥ සහෝදරයෙක් කිව්වා මේ කටයුත්ත ආණ්ඩුව දැන් බාර දීලා තියෙන්නේ. පොලිසිය නිදහසේ පරීක්ෂණ කරනවා. තවත් පොඩි එහෙම ඇද තියෙනවා නම් ඒවත් අපි ඉස්සරහට බලමු. අධිකරණයේ වැඩේ කරනවා. අල්ලස් කොමිසම වැඩේ කරනවා. නීතිය ස්වාධීනව ක්‍රියාත්මක වෙන්න අවශ්‍ය කරන පහසුකම් ආණ්ඩුව හදනවා. වෙනදා වගේ අත්අඩංගුවට ගන්න ඒවා නවත්තන්න, පරීක්ෂණ නවත්තන්න, බ්‍රයිබරි එකට කතා කරන්න, උසාවියේ නඩු ඉවත් කරගන්න යන්නේ නැහැ. හැබැයි එතකොට මොකද කියන්නේ අපිට? යම් වේගෙ මදි කියලා කියනවා නේද? ඒක නේද කියන්නේ? කොයි මාස 5ක් ගියක් කො කට්ටිය නැහැනේ කියනවා. හිටපු ගමන් ඇතුළට යනකොට මතක් වෙනවා අම්මා දැන් වැඩ යනවා වගේ කියලා නේ. දෙයියපෙත ගියා උතුරුමැද මහ ඇමති හිටපු චන්ද්‍රසේනගේ ඒ කියන්නේ මල්ලි මහ ඇමති. එයාගේ නෝනා චන්ද්‍රසේනගේ රංජිත්ගේ නෑනා. ඒ කියන්නේ SM චන්ද්‍රසේනගේ නෝනා තමයි රංජිත්ගේ පෞද්ගලික ලේකම් මහ ඇමතිගේ. ඒගොල්ලෝ තමයි මේ බෙදාගෙන කරපුවා දැන් පරීක්ෂණ ගියපු ගමන් ඇතුලේ අවුරුදු 16ක් නේද? දැන් එතකොට තමයි නෝනලා පෞද්ගලික ලේකම්ලා දාගෙන සම්බන්ධීකරණ ලේකම්ලා දාගෙන හිටපු අය දරුවෝ දාගෙන හිටපු අය බය වෙලා ඉන්නේ නේද? එක කතා කියන වේදිකාවල. හැබැයි මොන කතා කිව්වත් වැඩක් නැහැ. පරීක්ෂණය යනකොට අර අනුර ප්‍රදර්ශන යාපගේ කොහොමද වාර්තා කරේ මාධ්‍ය? අනුර ප්‍රදර්ශන යාපයි නෝනයි දෙන්නම අරන් ගියා. නෝන නෙමෙයි ගත්තේ. කවුද ගත්තේ? පෞද්ගලික ලේකම් අවුරුදු 15ක්. දැන් නෝන දාගෙන ඉන්නවා. දැන් අපේ හඳුන්නෙති සහෝදරගේ නෝන එහෙම දාන්නේ නැද්ද මාතර? නෝන දන්නෙත් නැතුවද ලේකම්ලා ඉන්නේ කවුද කියලා. ඒක අදාළ නෑ අපේ දේශපාලනේ. හැබැයි ඒගොල්ලෝ මොකද කරේ? නෝනලා, දරුවෝ, යාළුවෝ, ඥාතියෝ එහෙම තමයි ළඟ කට්ටිය දාගෙන හිටියේ. එසා නීතිය ඉස්සරහ වැඩිකාරය වෙනකොට නෝන දාලා නෑ තනතුර තමයි වගකීම. SM චන්ද්‍රසේනගේ නෝන රංජිත්ගේ නෑනා හැබැයි යාගේ පෞද්ගලික ලේකම්. ඇතුළට යනකොට එකට යන්න වෙනවා. හොරකම් කරපුවාම රජයේ දේපල අවභාවිතා කරපුවාම ඒකට හැවිදිය. නේද? සමහරව හැංගිච්ච ගමන්මයි තව නේ. අර කැලණිය මෑන් කෙනෙක් හිටියේ. මර්වෙන්සිල් ඇතුලේ ප්‍රසන්න රණවීර හොයාගන්න බෑ කියලා තව ටික දවසක් ඔය හැංගිලා ඉඳී. අපිට කියනවා මොකද කරන්නේ? ඔය හැංගිලා ඉන්න මුලල්ලා දාන්නකෝ. හිටපු පොලිස්පති ලැජ්ජාය බෑ නේ. පොලිස්පති ඉඳලා හැංගෙනකම කොහොමද වැඩේ? ඒ ප්‍රශ්නේ තියෙන්නේ අපි නීතියට අත ගහන්නේ නැහැ. ඒවා නීතිය විසින් සිදු කරමින් යනවා. පොඩි ප්‍රමාදයක් නෙමෙයි. සමහර නඩු අවුරුදු 15ක් පරණයි. නාමල් රාජපක්ෂ ක්‍රිස් ගනුදෙනුවට 2012 අවුරුදු 13ක්. දේශීය ආච්චිගේ මැණික් මල්ල ඊයේ පෙරදා අධිචෝදනා බාර දීපු යෝසිතගේ එයාගේ ආච්චිගේ මතකෙන කතාව ගොඩක් කතා කියන්න වෙලා නැහැ. ඉතින් දැන් අධිචෝදනා බාර දීලා තියෙන්නේ. නේ? නාමලොත් දැන් කියනවා නේ මාව අල්ලලා හිරේ දායි කියලා. යාළුවා දන්නවා යන්න වෙනවා කියලා නඩුව අහනකොට. ඇයි? ඉතින් නඩුව මිනිහා දන්නවනේ කරපු වැඩේ. නේද? එතකොට අපි නීතිය ක්‍රියාත්මක කිරීමට අවශ්‍ය කරන පහසුකම් සපයනවා මිස ආණ්ඩුව නේද? අරු අරන් දාන්න, මූ අරන් දාන්න කියන්නේ CID එකේ විතරක් පැමිණිලි තිබුණා 26000ක්. මේ අලුතෙන් එනේ වැර එතකොට ඒවා බලලා චෙක් කරලා අරගෙන නේද? මේ ටික පරීක්ෂණ කරන්න එපා. ඉතින් පරණ අයත් ඉන්නවා ඒ තැන්වල තව. හරි හැමින් වැඩ. ඒ නිසා ආණ්ඩුවේ ක්‍රියාමාර්ග ගැන අපිට මොකක් හරි කියනවා නම් කියන්න ඉතුරුලා තියෙන මොකද්ද? මේ හොරු අල්ලන එක ටිකක් ප්‍රමාදයිනේ කියලා. හැබැයි ඉතින් පොලිමට යන්න ගත්තාම මොකද නේද? අර එක තැනකට එකතු කරගෙන ඇවිල්ලා
නඩු ටික ඉවර වෙලා දැන් තියෙන්නේ සමහර පැමිණිලි නේද? පරීක්ෂණ ගිහිල්ලා දැන් අවසන් තැනට ඇවිල්ලා තියෙන. දැන් ඔක්කොම නඩු දාන්න යන්නේ. එතකොට කුණු ගාලා හරියන්නේ නැහැ. පරණයි කියලා හරියන්නේ නැහැ නේද? එහෙම ඇර වෙන මොකක් හරි දෙන දාන්න චෝදනාවක්. වෙන නේද? අන්න අතන නෑ කොන්ත්‍රාත් කරලා අර අතනින් සල්ලි අරන් අතන ඉඩමක් අල්ලලා අතන කඩයක් අල්ලලා අතන ටෙන්ඩර් එකෙන් ගහලා අරේ වාහන පාවිච්චි කරනවා ගෙදර ඉන්නේ ඔක්කොම රජයේ වාහන පාවිච්චි කරනවා රජයේ ක්වාටර්ස් එකක ඉන්නවා පඩි දෙකක් ගන්නවා කියලා දෙනවා මේගොල්ලෝ ඉන්න කාලේ වැටුපොත් දෙක ගත්තා ඈ වැටුප් දෙක ගත්තා දැන් මට ඇමති හැටියට තියෙනවා ඇමති වැටුප් බලනකොට മന്ത്രി හැටියට മന്ത്രി වැටුපත් වෙනවා දැන් අපි කියන්නේ නැතුව හිටියොත් ඕගොල්ලෝ මොකද හිතන්නේ අපේ වා පක්ෂයර මුදලට තමයි යන්නේ. හැබැයි කියන්නේ නැතුව හිටියොත් ටික දවසක මුම්ම කියා යන්න මේගොල්ලෝ වැටුප් දෙකක් ගන්නවා කියලා. මුන් දන්නවනේ දෙකක් ගත්තා කියලා. කට්ටිය දන්නවා දෙක ගත්තා කියලා. දෙක නෙමෙයි සමහර තුනකුත් හතරකුත් තරම් පෙන්ෂන් දෙකකුත් තරම් මහින්ද රාජපක්ෂේ. එහෙම තමයි යන්නේ ඒගොල්ලෝ. හැබැයි අපි මොකද කරන්නේ? දැන් ඇමතිවරයෙක් හැටියට යනකොට ඇමතිට පාවිච්චි කරන්න තියෙන අමාත්‍යංශ වාහන. මොකද පක්ෂයෙන් අපිට වාහනයක් තිබුණා. අපි ඒකේ තෙල් ගහන්නත් බෑ. මොකද අනුන්ගේ වාහන. නේ අමාත්‍යංශ වාහනෙට තෙල් ගහනවා. එතකොට තෙල් එක අපි අමාත්‍යංශයෙන් ගන්නවා. മന്ത്രിගේ වැටුප තමයි අපි ගන්නෙ. ඇමති වැටුප ගන්නෙ නෑ. එකක් අපි නැවැත්තුවා. මේිට කලින් කරලා තියෙනද එහෙම ඒවා? අහලා තියෙනද එහෙම කරා කියලා? නෑ ඒ නිසා අපි හැමෝම හදපු ආණ්ඩුව ජනාධිපති අනුර දිසානායක සහෝදරයාගේ සිට ඇමති මණ්ඩල മന്ത്രിවරු අපේ පාක්ෂිකයන්ට අපේ ඡන්දදායකයන්ට තමන් හදපු മന്ത്രിවරු ඇමතිවරු ජනාධිපතිවරු ගැන කොන්ද කෙලින් කතා කරන්න පුළුවන් වටපිටාව ඉතුරු කරලා තියෙනවා ඒක කියන්නේ මේ මාස පහට අපි ගම ඇතුලේ කරලා තියෙන වැඩ ඇති එසා රට ඉස්සරහා කරපු වැඩ බොහොමයක් තියෙනවා එසා මේ අපිට අපේ ආණ්ඩුවට කියා ගන්න දේවල් නැතුව සමහර වෙන බොරු කතා එක ඒවා කියන්න හදනවා නේද? සමහර මාධ්‍ය ඉන්නවා බොරු කියන්න හදනවා මොකද පරීක්ෂණ යනකොට හැමෝටම ආණ්ඩුවට බයින්න ගන්න සමහර. එහෙම දෙන්නේ. එනිසා මේ රටේ ජාවාරම් අයතාවක්කම් ඉපයෙන් මහජන මුදල් කොල්ල කෑම් වලට අදාළ නීතිය දුර්වල තැන් තිබ්බනම් හෙටත් පනතක් වෙනවා පාර්ලිමේන්තුවට අයිතිකරුවන් නොමැති වත්කම් පවරා ගන්න ඕනද නැද්ද? හෙට ගේනවා පනතක් රටේ අයිතිකරුවන් නැතුව අයථා ලෙස හම්බ කරලා හංගලා තියෙන වත්කම් පවරා ගැනීමට අදාළ නීතිය අපේ ආණ්ඩුව හෙට දවසේ පාර්ලිමේන්තුවට ගෙනලා සම්මත කරන්න යනවා. ඒ කියන්නේ අපි කිව්වා මේ වැඩ කරනවා කියලා. ඒ නිසා ජනාධිපතිවරයාගේ සිට මන්දිර පාවිච්චි කරන එක, වාහන පාවිච්චි කරන එක, ජනාධිපති ලේකම් කාර්යාලයේ තිබිච්ච වාහන 819 259ක් එළියේ තිබ්බ තැන් වල. එළියේ තිබ්බ තැන් වල. ඒවා ගෙනල්ලා අදාළ අයට දෙන්න ඕනේ ආයතන වලට දීලා සමහර ඒවා දැන් විකුණන්න දැම්මා. අමාත්‍යංශ වලත් තිබ්බා. වාහන විකුණන්න දැම්මා. මොකද මේ වාහන පාවිච්චි කරන්න බෑ වගේ යන තෙල් වල හැටියට. නිසා අපි එතන ඉඳන් වෙනස් කරන්න ආවේ. නිල නිවාස ඇමතිවරුන්ගේ නිල නිවාස ගත්තේ නැහැ එකක්වත්. ඇමතිවරු නිල නිවාස ගත්තේ නැහැ. එනිසා අගමැති කාර්යාලය විතරයි පාවිච්චි කරන්නේ. මොකද මේ කටයුත්තේදී අපි කියපු දේවල් දවස ගානේ කරමින් යන්නේ. ඒ විතරක් නෙවෙයි අපි ජනතාවගේ පැත්තෙන් බොහෝ දේවල් ජනතාවට ලබා දෙනවා කියලා කිව්වා. ජනතාව වෙනුවෙන් කරනවා කියලා කිව්වා. දැන් අපි ආණ්ඩුව ගන්නකොට මේ රට මොන රටක්ද? බංකොලොත් රටක්. මතකනේ. අපි මේ ආණ්ඩුව ගන්නකොට අපේ රටේ ආර්ථිකය බංකොලොත් වෙලා ඩොලර් ගෙවා ගන්න බැරුව රට බංකොලොත් ලෙස නම් කරලා තිබුණේ. අපි බංකොලොත් භාවයෙන් නිදුනේ. ජනාධිපතිලා පත් වෙලා ආණ්ඩුව හදලා මාස 3කට පස්සේ මාස 2කට පස්සේ තමයි අපි බංකොලොත් භාවයෙන් මුදවගත්තේ මේ රට. ජාතික ජන බලවේගයේ ආණ්ඩුවට ඡන්දෙ දෙන්න ඒකම මදිද? බංකොලොත් වෙච්ච රටක් බංකොලොත් භාවයෙන් මුදවගෙන ලෝකේ ඉස්සරහා නැවත අපි කෙලින් ඉන්නවා කියන පණිවිඩය දුන්නේ ජාතික ජන බලවේගයේ ආණ්ඩුව. අපි එතනින් පටන් ගත්තා. අපිට ආපු ගමන් ප්‍රශ්න ගොඩකට මුණ දෙන්න ඕනේ. ස්වභාවික ව්‍යසන තිබුණා. එහෙන් හාල් ප්‍රශ්නය ආවා, පොල් ප්‍රශ්නය ආවා, ලුණු ප්‍රශ්නය ආවා නේද?
සමහරු නිකන් කතා කරේ අපි ගෙවල් වල හංගන් ඉන්නවා වගේ නේද? ඈ? එහෙම කිව්වේ කෝ හාල් කියලා අහනවා. හාල් දෙන්නේ ඉතින් කුඹුරු වගන්න. කුඹුරු වගා කරන්න නේ. ඉතින් කුඹුරු වගා කරලා අවශ්‍යතාවයට හාල් දෙන්න. හාල් තියෙනවා. රටේ කර්මාන්ත වලට අවශ්‍ය හාල් ටික. ඉතින් මේ ප්‍රශ්නේ අපි දවස ගානේ අඳුරගෙන මේ ප්‍රශ්නයක් නොවෙන්න අපි වැඩ කරමින් යනවා. ඒ නිසා මේ ප්‍රශ්නෙට උත්තර හොයන්න බෑ තමයි එකවර. හැබැයි පහුගිය කාලේ අපිට කිව්වා මේ පිටරටින් හාල් ගෙනලා දෙන්න. එතකොට ප්‍රශ්න ඉවරයි කියලා. අපි දන්නවා මේ කියන්නේ මොකද්ද? ඊළඟට ගෝයන් ටික කපනකොට ගොවියාගේ තුට්ටු දෙකට වැටෙනවා. එතකොට කියනවා ආණ්ඩුව රටින් හාල් ගෙනලා ගොවියට ගැහුවා කියලා නැද්ද? අපි දැන් දෙකම බේරගත්තා. හැබැයි අපි තවත් දන්නවා මේ ප්‍රශ්නේ අවසන් නැහැ. තව කන්නක් දෙකක් ආණ්ඩුවට මේකත් එක පොරබදන්න වෙනවා. රජයේ සතුව වීතෝගයක් ඕන වෙනවා. හාල් කරලා ගබඩා වලින් මෝල් වලින් ගබඩා වලින් නේද? ගබඩා වල තියෙන වී ටික හාල් කරලා දාන්න ඕන මාකට් එකට. වෙළඳපොලේ 10%ක 15ක තොගයක් අපි පවත්වා යන්න වෙනවා. දැන් අදත් අපි මාතරාවම ගියා සතසේ තොග ගබඩාව බලන්න. සමුපකාර තොග වෙළඳ සංස්ථාව දැන් තියෙනවා. අපේ ගිය කැබිනට් මණ්ඩලය තමයි අවුරුදු 4ක ගිනුම් හදලා තිබුණේ. මොකද ඈවර කරලා තිබුණේ සේවකයෝ නැහැ. ගබඩා ටිකක් විතරයි අපිට තියෙන්නේ. හැබැයි අපි ඒ ගබඩා ටිකත් නැවත සමුපකාර තොග වෙළඳ සංස්ථාවත් පටන් අරගෙන ලංකාවේ තොග වෙළඳාමට ප්‍රවිෂ්ඨ වෙන්න අවශ්‍ය කරන වැඩ ටික කරමින් ආවා. එහෙම නැතුව මාකට් එක බැලන්ස් කරන්න බෑ. වෙළඳපොළ බැලන්ස් කරන්න බෑ. දැන් මේ දවස්වල බඩු මිල අඩු වෙලා කියලා කවුරුහරි කියනවද? ඈ? අඩුවට ගත්තට කියන්නේ නැහනේ. දැන් අපි සැලකිය යුතු ලෙස ජනවාරි මාසේ නම් මේ වෙනකොට 120කින් බඩු මිල අඩු කරලා තියෙනවා. තෝරාගත් භාණ්ඩ ගත්තොත් එහෙම විශාල ප්‍රමාණයක්. අපි වෙළඳපොළේ තියෙනවා මම පහුගිය දවස්වල පාර්ලිමේන්තුවේ කිව්වා භාණ්ඩ 40ක් 120කින් භාණ්ඩ මිල අඩු කරලා තියෙනවා. සමහර ඒවා 100කින් අඩු වෙලා නේද? ලුණු එහෙම කනවාද කියලා අහන්න ඕනේ නැහැ නේද? ලුණු ගණන් බහැලා කියලා දන්නව හොඳටම. රුපියල් 100ක් තියෙනවා නිකන් මේ පැත්තට එනකොට ටිකක් ගණන් ඇද 120 140 එම යනවා නේද? ලුණු කිලෝ 140 150ක් දැන් තියෙනවා. සතසේ තියෙනවා භාණ්ඩ වර්ග 12ක් සියලු භාණ්ඩ වල මිල අඩු කරලා තියෙනවා. මොකද අර අවුරුද්දට ජනතාවට දෙන්න දීපු බඩු මල්ල මැතිවරණ කොමිසම කිව්වා දෙන්න බෑ කියලා. දැන් අවුරුද්දට කියලා මැතිවරණ කොමිසම මේ බඩු මල්ල දෙන්න අපි තීරණය කරේ අයවැය ඉදිරිපත් කරපු දවස් ජනාධිපති පෙබරවාරි 18. හැබැයි සතොස බඩු ටික බෙදන්න මොකද බඩු මල්ල දෙන්නේ මිල අඩු කරලා ඩිස්කවුන්ට් එකක් 5000 බඩු 2500 දෙනවා. අස්වැසුම නැතුව පොරොත්තු ලේඛනයේ ඉන්නවා 8,12,000. අස්වැසුම කට්ටියට 2500කුත් වැඩි කරලා 8,500 10,000 කරා 10,000 12,500 කරා 15,000 17,500 කරලා වැඩි කරලා දුන්නා. මේ පොරොත්තු ලේඛනයේ ඉන්න අය අස්වැසුමට තෝරා ගන්නකම් ඉදිරි මාස 2-3ක් ඇතුලේ ඒ අයටත් යම් සහනයක් දෙන්න ඕන නිසා තමයි අපි අයවැය ඇතුලේ රුපියල් මිලියන 1000යි කලින් වෙන් කරේ පස්සේ 1,500ක් කරගත්තා මේක. මොකද මේ ලක්ෂ 8මාටම 2,500කටවත් මේ බඩු මල්ල ගන්න පුළුවන් දෙයක් දෙන්න. අපි බඩොත් අරගෙන සතොස ගබඩාවට බඩොත් දාලා ෂෝරූම් වලට 450ට බඩොත් යවලා ජනතාවට ගන්න කියලා කියද්දී අප්‍රේල් මාසේ 31 වෙනිදා තමයි අපිට මැතිවරණ කොමිසම අපේ මාර්තු 31 තමයි මැතිවරණ කොමිසම කියන්නේ බඩු බෙදන්න එපා කියලා. ඒ කියන්නේ ඩිස්කවුන්ට් එකකට දෙන්න එපා කියනවා. ඡන්ද ඉවරලා දෙන්නලු. ඉතින් ඡන්ද ඉවරලා අවුරුද්දක් නැහැනේ. අවුරුද්දට බඩු මල්ල දෙන්න හැදුවේ. හරිනම් පඩි වැඩි කරපෙකත් වැරදි මැතිවරණ කොමිසමට අනුව. මොකද බජට් එකේ දාලා මාර්තු 21 මේක සම්මත කරා. එහෙනම් මැතිවරණ කොමිසම කලින් කියන්න දෙන්න එපා කියලා. එහෙම කිව්වේ නැහැ. නේ. ජනතාවට අවුරුද්දට බඩු සහන මිලට මේ ජනතාවට බඩු මල්ලක් දෙන්න හදද්දී ඒක නැවැත්තුවා. එනිසා අපි දැන් මේ සතොස හරහා ජනතාවට බඩු ලබා දෙන්න පහසුකම් දෙන්න වැඩ කරමින් යනවා. මම කියන්නේ ඇයි සමුපකාර තොග වෙළඳ සංස්ථාව ඕගොල්ලන්ට පණිවිඩයක් තියෙනවා. මේ තොග වෙළඳාමේ පිටකොටුවත් පොළොන්නරුව හාල් මාකට් එකත් එක්ක ඇතුලේ තියෙන මේ අරබුදේ විසඳන්න නම් රජයේ මැදිහත් වෙන්න ඕනේ. මැදිහත් වීම සඳහා අපි දැන් වැඩ කරමින් යනවා. ඒ නිසා දිස්ත්‍රික්ක 24ම තොග වෙළඳ මධ්‍යස්ථාන පටන් ගන්න ඕනේ. ඒක අපි පියවරෙන් පියවර අවුරුදු 3ක් ඇතුළේ යන්න ප්ලෑන් කරනවා. මේ අවුරුද්දේ තොග වෙළඳ සැල් 3ක් අපි පටන් ගන්නවා. ඒ කියන්නේ ප්‍රධාන භාණ්ඩ වර්ග 20ක් එතනින් ගන්න පුළුවන්. භාණ්ඩ වර්ග 20ක් එතනින් ගන්න පුළුවන් මේ විදිහට මේක පටන් ගන්න ඉස්සලා හාල් සීනි පිටි අල ලුණු පරිප්පු ටින් මාළු වගේ දේවල් වල ඉඳන් මේ සියලු දේවල් ගමේ සිල්ලර කඩවලට
මෙතනින් ගිහිල්ලා අරන් එන්න පුළුවන් පිටකොටුවේ මිලටම. අඩු සමාහට ඒකටත් වඩා අඩුයි. අවුරුද්දක් පුරාවට බඩු මිල එක මිලකට පවත්වාගෙන යාමට අවශ්‍ය කරන සැලසුම අපි හදමින් තියෙන්නේ. ඒක මේ අප්‍රේල් මාසේ කරන්න බෑ අපිට. ඒකට අවශ්‍ය කරන සැලසුම හදන්න ඕනේ දිස්ත්‍රික්ක 24ම අපි අවුට්ලට් පටන් ගන්නවා. තොග වෙළඳසැල්. එනිසා අපි ඉස්සල්ලාම 3ක් පටන් ගන්නවා. ඒ 3 පටන් ගන්න යද්දී නේද? ජනාධිපතිරගේ මගේ දෙන්නගේ මේක දිස්ත්‍රික්කේ නැත්තම් නගරේ අනුරාධපුරේ කියලා අපි එහෙම පටන් ගන්නේ නෑ. ජනතාව බහුතරයක් ඉන්න කොළඹ මාතර සහ කුරුණෑගල අපි තොග වෙළඳසැල් 3ක් පටන් ගන්නවා මේ මාසය ඇතුළත මේ අවුරුද්ද ඇතුළත ජනතාවට තොග බාන්න මෙතනින් ගන්න පුළුවන්. මිල පාලනය කිරීම සඳහා බෙදා හැරීමේ යාන්ත්‍රණ ස්ථාපිත කරන්න ඕනේ. ඉතින් ඒකට අවශ්‍ය කරන සැලසුම අපි හදමින් තියෙනවා. බඩු මිල අඩු කිරීම පැත්තෙන් ගත්තත් අපේ ආණ්ඩුව ඒකට අවශ්‍ය කරන සැලසුම් සතුස වෙළඳසැල් 1000ක් දක්වා ඉදිරි අවුරුදු 3 තුළ වැඩි කරනවා. මේ අවුරුද්ද ඇතුළත වෙළඳසැල් 600ක් අපි දක්වා වැඩි කරන්න ඕනේ. හැබැයි වැඩි කරන්න යනකොට අපිට තියෙන ප්‍රශ්න සතොස මිලියන 22000ක් පාඩුයි. අපි අර මාස 4ක් යනකොට අපි ගිය මාසේ මිලියන 480ක් ලාභ ගෙනලා තියෙනවා. ඇයි? අර ජාවාරම් කාර්යෝ කරපු ජාවාරම් ටික නවත්තලා අපි දැන් ජනතාවත් එක්ක මේ වැඩේ කරනවා. බඩු මිලත් අඩු කරලා සතොස පාඩු නොබල තත්පත් කරන්න අපි කටයුතු කරනවා. ඒ ඇස්සේ ප්‍රශ්නයක් තියෙනවා. හිටපු සභාපති මාතර හිටියේ නේද? මාතර සත්සව වෙළඳසැල් වල ඉන්නවා සේවකයෝ 89 දෙනෙක් වැඩි මාරු කරන්නත් බෑ දැන්. කොළඹ ඉන්නවා 249ක් වැඩි ෂොප්ස් වලට. දැන් අපි ඉස්සරහට ෂොප් දාද්දී ඒවට යන්න වෙනවා. නැතුව දැන් වැඩි කරුවක් නිකන් අයින් කරන්නත් බෑනේ නේ කවුරුත්. ගිය ජූනි මාසේ විතරක් 359ක් ස්ථිර කරලා තියෙනවා. දවස් 5යි වැඩට ඇවිල්ලා. දැන් අපි කවුරුවත් රස්සාවට දැම්මේ නැහැ. මේ තියෙන ප්‍රශ්නේ ඔයගොල්ලන්ට කියලා. ඉතින් මෙහෙම තමයි මේ ආයතන පාඩු කරේ. මිලියන 22000 පාඩුයි සතොස. එහෙම තියෙන ආයතන තමයි අපි හදමින් යන්නේ. වහලා දාපු සතොස සමුපකාර තොගවැල් සංස්ථාව අපි මේ හදමින් යන්නේ. එනිසා රටේ කර්මාන්ත නැවත පටන් ගනිමින් යන්නේ. එනිසා ජනතාවට රැකියා අවස්ථා ආණ්ඩුව හදමින් යන්නේ. නිසා ජාතික ජනබලවේගයේ ආණ්ඩුව ඇවිල්ලා මේ මාස 5 ඇතුලේ කරපු වැඩ ටික අපි ගමේ ජනතාවත් එක්ක ඒ අයට දැනෙන්න කියන්න ඕනේ. ඇයි? මේ හොරු අල්ලන එක ගැන කතා කරන්නේ හොරුමයි වැඩිපුර නැත්ද? නාමල් රාජපක්ෂත් කියන කෝ අල්ලලා දාන්නකො ඉක්මනට කියලා. නඩු දාපුවාම කියනවා තව ටික දවසකින් මාත් ඇතුළට ගනියි කියලා. අයියලා මල්ලා ඔක්කොටම එකට තමයි ඉන්නේ කොහොමද? නේද? මං කියන්න හැදුවේ මේ ආණ්ඩුව බලයට පත් කරන්න වෙහෙස වෙච්ච මහන්සි වෙච්ච ඔබ ඒ ආණ්ඩුවේ පරීක්ෂණයට මූණ දීලා තියෙන ඔබ රට ඇතුලේ ජනතාවට කොන්ද කෙලින් ජීවත් වෙන්න පුළුවන් වටපිටාව හදමින් ඉන්නේ ඔබ හදපු ආණ්ඩුව. ඒ නිසා මිනිස්සුන්ට කියන්න බොහෝ දේවල් තියෙනවා. අපි අස්සසම වැඩි කරපු එක විතරක් නෙමෙයි අලුත් පිරිසක් අස්සසමට යන්න ඉන්නවා. ගිය දෙසැම්බර් මාසේ කොටසක් අස්සසමෙන් ඉවත් වෙන්න හිටිය ලක්ෂ 4ක් ඒ අයගේ කාලයක් දික් කරා. මේ මාර්තු 31 තව ලක්ෂ 4ක් අයින් වෙන්න හිටියා. ඒ අයගේ කාලයක් දික් කරා. අස්සසමේ අලුතෙන් තෝරා ගැනීමට අවශ්‍ය කරන ඒ නිර්ණායක 20ක් හදලා ඒ අය තෝරා ගැනීමේ ක්‍රියාවලියට දාලා තියෙනවා. සමහර අය ඉන්න ඕගොල්ලොත් අපිට කියන අපි දන්නවා. නුසුසුකම් තියන අය ඉන්නවා. ඒ අය ඉවත් වෙයි. සුදුසු අය අස්සසම දෙන්නේ. නිසා ඒ ව්‍යාපෘති ඇතුලේ දුප්පත් ජනතාවට එහෙම නැත්නම් ආර්ථික අමාරුකම් දෙන ජනතාවට පහසුකම් දෙන්න ආණ්ඩුව පැත්තෙන් ඒ මුදල් වැඩි කරලා අපි වෙන් කරලා තියෙනවා. ඒක අපේ ජනතාවට කියන්න පුළුවන් කරුණක් හැටියට ඔබට තියෙනවා. ගමේ තව ලක්ෂ 8,12,000ක් ඇවිල්ලා තියෙන ඇප්ලිකේෂන් ඒ ටිකක් තෝරනවා. තෝරලා සුදුසු අයට ඒ කැටගරි එක අනුව ඒගොල්ලන්ගේ පවුලේ සමාජික ප්‍රමාණය අනුව ඒ අයට අවශ්‍ය කරන ඒ පහසුකම් ලබා දෙනවා. ඒ විතරක් නෙමෙයි. දැන් ඉස්කෝලේ පටන් ගන්නකොට දරුවන්ට දුන්නානේ පොත්පත් ගන්න. නේද? රාජ්‍ය සේවකයෝ කියන්න එපා අපිට හම්බුන්නේ නැහැ කියලා. ඒගොල්ලන්ට හම්බුණා අයවැයෙන් ඈ. නේද? ඒගොල්ලෝ හම්බෙච්ච එක මට හිතෙන්නේ අප්‍රේල් මාසෙද හෙට පඩි වැටෙනවනේ. හෙටද වැටෙන්නේ? 10. ඔව් හෙට අනිත් දවසට පඩි වැටෙනවා. එතකොට ඒකත් බලා ගන්න. පාසල් ළමයි 17 ලක්ෂයකට රුපියල් 6000 ගානේ පාසල් උපකරණ ගන්න අපේ ආණ්ඩුව පහසුකම් සැපෙව්වා. ඉතිහාසයේ පළවෙනි වතාවට ලක්ෂ 17කට. ඒ විතරක් නැවතුන්නේ. තව ලක්ෂ 8ක් සපත්තු ගන්න බැරි. හිටපු දරුවන්ට රුපියල් 3000 ගානේ දුන්න සපත්තු ගන්න. සපත්තු ගන්න දුන්න. ඒ කියන්නේ අධ්‍යාපනය ලබන දරුවන්ට නිල ඇඳුම් ටික පොත් ටික අරන් දෙන්න නිල ඇඳුම් ටික දුන්නා පොත් ටික අරන් දුන්නා සපත්තු දෙක අරන් දුන්නා.
ඊට පස්සේ අස්වැසුම වැඩි කරලා දුන්නා. ඊට පස්සේ රාජ්‍ය සේවකයන්ට, පෞද්ගලික අංශ සේවකයන්ට, රාජ්‍ය සේවකයන්ගේ වැටුප් වැඩිවීමේ අවම වැටුප් වැඩිවීම මේ අවුරුදු 8250යි. 8250යි. මේ අප්‍රේල් 1 වෙනිදා සිට එයාගේ වැටුප් වලට රුපියල් 5750ක සිට වැඩි වෙනවා. ලබන අවුරුද්දේ රුපියල් 1000 1000 ගණන් වලින් වැඩි වෙනවා. අවමය මේ අවුරුද්දුනේ 8000 කියන්නේ රුපියල් 24500 හිටපු කාර්යාල කාර්ය සහායකයාගේ වැටුප 40000 දක්වා වැඩි වෙනවා. ඔක්කොම යාගේ දීමනායක 57800ක් වෙනවා පඩිය. 57800ක් වෙනවා පඩිය. 15750කින් එයාගේ වැටුප වැඩි කරනකොට බේසික් එක 15750කින් එයාගේ පඩිය බේසික් එකට එකතු වෙනවා. 15750 මූලික වැටුපට. එතෙන් සිට විවිධ මට්ටම් වල ආයත වැටුප් වැඩි වුණා. ගුරුවරුන්ගේ 3න් 2කට වඩා වැටුප් වැඩි වුණා. පොලිසිය මහත්වරුන්ගේ ආම වැටුප් වැඩි වීම රුපියල් 21000යි. පොලිසියේ PC කෙනෙක් නැත්නම් පොලිස් කොස්තාපල් කෙනෙකුගේ වැටුප අවම වැඩි වීම. සංවර්ධන නිලධාරියෙකුගේ අවම වැඩි වීම රුපියල් 17000කට ආසන්නයි. නිසා හැම කෙනාටම බංකොලොත් වෙලා මාස 2යි බංකොලොත් බවෙන් මිදිලා මාස 2ක් යනකොට අපේ ආණ්ඩුව අවුරුදු 3ක් ඇතුළේ වැටුප් වැඩිවීම කරද්දී විශ්‍රාමිකයන්ගේ අවුරුදු ගාණක් තිබිච්ච ප්‍රශ්නය, ගුරුවරුන්ගේ අවුරුදු ගාණක් තිබිච්ච ප්‍රශ්නය, රාජ්‍ය සේවකයන්ගේ වැටුප් විෂමතාව තිබිච්ච ප්‍රශ්නය මේ අවුරුදු 3 ඇතුළේ කෝටි වලින් ගත්තොත් කෝටි 32500ක් වියදම් කරලා රාජ්‍ය සේවක වැටුප් වැඩිවීමේ ඉතිහාසයේ වැඩිම වැටුප් වැඩිවීම ලබා දුන්නේ මාලිමාවේ ආණ්ඩුව කියන එක අපිට දැන් කියන්න පුළුවන්. ඉතිහාසයේ වැඩිම වැටුප් වැඩිවීම මේක. ඒක දුන්නේ මාලිමාවේ ආණ්ඩුව නේද? ඇයි මාලිමාවේ ආණ්ඩුව වැඩ කරන ජනතාවත් එක්ක මේ ආණ්ඩුව හදන්න මහන්සි වුණා. වෘත්ති සමිති ව්‍යාපාරයේ ඉඳපු අපි ලාල් සහෝදරයා, මම, මහින්ද සහෝදරයා, චන්දන සහෝදරයා ඇතුළු විශාල පිරිසක් පාර්ලිමේන්තුවේ ඉන්නවා. අපේ මුදල් ඇමති හැටියට අනුර දිසානායක සහෝදරයා ජනාධිපතිලා වගේ මුදල් ඇමති. ඌ අපිත් එක්ක අවස්ථා 4ක් කතා කරා මේ වැටුප් වැඩිවීම පිළිබඳව. තව චෝටි කොන්කරවල් ඇති මේ පළවෙනි අයවැය. පළවෙනි අයවැය අපේ. සාමාන්‍ය ජනතාවගේ නැත්තම් දුප්පත් ජනතාවගේ දීමනා වැඩි කරා, දරුවන්ට පහසුකම් දුන්නා, රාජ්‍ය සේවක වැටුප් වැඩි කරා, පෞද්ගලික අංශ සේවකයාගේ ආම වැටුප මේ අවුරුද්ද 27000 වෙනවා. ලබන අවුරුද්ද ජනවාරි 30000 වෙනවා. ඒ කියන්නේ අවම වැටුප රුපියල් 30000යි ලබන අවුරුද්දේ. දැන් ඊට අඩුවෙන් වැටුප් තියාගන්න බෑ කොහෙවත්. කඩ සාප්පු කාර්යාල කර්මාන්තසල සියලු තැන්වල. එතකොට ආර්ථිකයේ ශක්තිමත් වෙනකොට ඒ වැඩ කරන අයට පඩි ගෙවන්න නම් කඩේ බිස්නස් එක වැඩි වෙන්න ඕනේ. රෙදි කඩේ බිස්නස් එක වැඩි වෙන්න ඕනේ. ඒ වැඩි වෙන්නට ආර්ථිකය ඇතුලේ මුදල් සංකෝච කරකෙන්න ඕනේ වැඩිපුර. මුදල් සංසරණය වැඩි වෙන්න ඕනේ. ඒ වැඩිවීමට අවශ්‍ය කරන ආර්ථික ක්‍රියාකාරකම් වැඩි කරන්න සුළු හා මධ්‍ය පරිමාණ කර්මාන්ත ශේෂ්ත්‍රයේ මුහුණ දීලා තියෙන ප්‍රශ්න වලට අපි සැලකිය යුතු මැදිහත් වීමක් කරලා තියෙනවා. ණය පොලි අඩු කරලා තියෙනවා. එසා ණය ලබා ගැනීමේ පහසුකම් වැඩි කරලා තියෙනවා. දේපල සින්න වෙන්න ගියාගේ දේපල සින්න වීම නැත්තම් බැංකුවල උකස් වීම අපි නවත්තලා ඒවා తాවකාලිකව සැලසුම් වලට යන්න කියලා උපදෙස් දීලා තියෙනවා. බැංකුවලට අවශ්‍ය කරන පහසුකම් සපයලා තියෙනවා. නිසා ආර්ථිකය ඇතුලේ සියලු දෙනාට මැදිහත් වෙන වච පහසුකම් අපි හදුවා. ඒ විතරක් නෙමෙයි. අපේ ගෞරවනීය හාමුදුරුවෝ මම වාඩි වුණාම කිව්වා අයියා අර සංවර්ධන නිලධාරීන්ගේ ප්‍රශ්නයක් තියෙනවා ඉස්කෝලේ වල වැඩ කරලා. අපේ රටේ පහුගිය අවුරුදු ගාණක් තිස්සේ රස්සාවල ළමයි ගත්තේ නැහැ. හැබැයි ඔබ අපි හැමෝම දන්නවා ගත්ත අය සමහර අය ඉන්නේ අතෘප්තියෙන් ඇයි? ඒජ් ඔෆිස් පිරෙව්වා. ඒ වගේ වැඩ නැහැ. අධ්‍යාපනය නැත්තම් Taman ඉගෙන ගත්ත දැනුමට වැඩ නැහැ. ඉස්කෝල ගත්තොත් එහෙම පුරප්පාඩු තියෙනවා දහස් ගාණක්. හැබැයි ඒවට යන්න බෑ. සංවර්ධන නිලධාරීන් හැටියට බඳවගෙන ඉන්න දැන් ඉස්කෝලේ උගන්වනවා. සමහර විට කම්කරු ගත්ත ඉස්කෝලේට එයත් උගන්වනවා. එහෙම ඒවා තියෙනවා. ගේට්ටුව මුර කරන්න ගත්තේ හැබැයි ඒ ඉන්න ගමන් උපාධියක් කරා. දැන් උපාධිය කරමු නිසා ඉස්කෝලේ ගුරුවරු වැඩි උගන්වනවා. මේ ඇතිතරම් ප්‍රශ්න තියෙනවා. ඔක්කොම විසඳන්න ඕන. ආණ්ඩුවක් හදාගත්තේ ඒකට. ඒ නිසා ඒවට අදාළ සමහර වෙනස්කම් කරන් යද්දී අපිට තීන්දුව తీරන ප්‍රමාණයක් ගන්න තියෙනවා. ඉතින් අපි ඒව ගැන කටයුතු කරලා සංවර්ධන නිලධාරීන්ගේ ප්‍රශ්නය ඒගොල්ලෝ උපාධියක් අරගෙන රස්සාවක් කරමින් ඉන්න අය සමහර උගන්වනවා. මොකද්ද කරන්නේ? ඒකට අපිට දැන් උත්තරයක් හොයන්න ඕන. මොකද ඒ උත්තරය හොයන්න යද්දී අපි මෙතනින් ඉස්සරහට රාජ්‍ය සේවයට බඳවා ගැනීම පිළිබඳ අපි තීරණයක් ගත්තා. ඒ තමයි මොකද්ද? සුදුසු අයට සුදුසු රස්සාව ගන්න පුළුවන් වෙන්නේ ඒ සුදුසු අය සුදුසු රස්සාවට බඳවා ගැනීම සඳහා වෙත තරඟ විභාග ක්‍රමයක් ඇතුළේ විතරයි.
එතකොට තමයි උසස් පෙළ ඉකෝන් කරන කෙනා ගිහිල්ලා නේද 3-4 වසරේ උගන්වන්න ඕනේ. ප්‍රාථමික උගන්වන්න ඕනේ. යාට උසස් පෙළ පන්තියක ඉකෝන් උගන්වන්න පුළුවන් ආර්ථික විද්‍යාව. කොමර්ස් උගන්වන්න පුළුවන්. ගිණුම් කරන උගන්වන්න පුළුවන්. සෞන්දර්ය උපාධිය කරපු කෙනා ගිහිල්ලා ඒ ඉස්කෝලේක සෞන්දර්ය විෂයට උගන්වන්න පුළුවන්. ඒ නිසා මේ ශේෂ්ඨාංග තමන්ගේ රස්සා තෝරා ගන්න පුළුවන් වෙන විදිහට මේ ආණ්ඩුව අපේ පළවෙනි අයවැය සමහර හිතන් හිටියේ රාජ්‍ය සේවය අඩු කරයි කියලා. නෑ අන්න අපි පළවෙනි අයවැය තීරණයක් ගත්තා. මේ අයවැය ඇතුලේ බිලියන 10ක් කෝටි 1000ක් වෙන් කරලා තියෙනවා. තරඟ විභාග ක්‍රමය අනුව 31000ක් රාජ්‍ය සේවයට උපාධිධාරීන් බඳවා ගැනීමට තීරණයක් ගත්ත මාලිමාවේ ආණ්ඩුව අවුරුදු ගානකට පස්සේ. ඒක විතරක් නෙමෙයි. එතනින් පහළ තවත් තනතුරු තියෙන සමහර ක්ලෝස් සර්විස් තියෙන ඒවා. ඒ කියන්නේ ඒවට තරඟ විභාග තියලාමයි ගන්න පුළුවන්කම තියෙනවා. උසස් පෙළ සමතුලින් ඉන්න. නැත්තම් සමහර ශ්‍රේණීන් වලට ගන්නකොට ඒ ශ්‍රේණීන් වලට ගන්නත් අගමැති ලේකම්වරයාගේ ප්‍රමුඛත්වයෙන් යුතු කමිටුවක් දාලා තියෙනවා. ඒ කමිටුව හරහා දැන් ඒ අවශ්‍ය තැන් වලට අවශ්‍ය සේවකයන් බඳවා ගැනීම ඉල්ලපුවාම ඒ බඳවා ගැනීම සඳහා අවසර දෙන්න දැන් අපි සැලසුම් සාකච්ඡාවේ කටයුතු කරමින් තිබෙනවා. ඒ නිසා මේ කටයුත්තේදී රාජ්‍ය සේවයට බඳවා ගැනීම අපි වැඩි කරලා තියෙනවා. ඉතින් මේ අවුරුදු දෙකේ වෙනකොට මේ 31000 බඳවාගෙන යනවා. මොකද ගැසට් කරලා තරඟ විභාගේ තියලා ඉන්ටර්ව් කරලා ඉවර වෙනකොට තව මාස 3-4ක් සමාට යනවා. ඉතින් මේ අවුරුද්දේ 15000කට වැඩි බඳව ගන්න පුළුවන් වෙනවා. ඊටු ටික ලබන අවුරුද්දේ තමයි කොහොමද තරඟ විභාගේ තියෙන මේ 31000 බඳව ගන්න. ඉතින් බලන්න අපි හදපු ආණ්ඩුව රාජ්‍ය සේවය බඳව ගන්නවා. ඊට පස්සේ ජනතාවට පහසුකම් දෙනවා. සහන දෙනවා විතරක් නෙමෙයි රට සංවර්ධනයටත් මුදල් වෙන් කරනවා. මේ අවුරුද්ද කීයක් ප්‍රාග්ධාන වියදම් සඳහා වෙන් කළා තියෙනවද? ඒ කියන්නේ රටේ යටිතල පහසුකම් හදන්න, මේ පාරවල් ටික හදන්න, කානු ටික හදන්න, කුණු ටික ප්‍රතිචක්‍රීකරණය කරන වැඩ පිළිවෙලට යන්න, ඒ වගේම ඇලවේලි සමහර වැව්වමුණු මේවා ටික හදලා ඉවර කරන්න ඕනේ. ඒ නිසා මොකද යටිතල පහසුකම් සම්වර්ධන අවශ්‍ය කරන මුදල් වෙන් කරද්දී පහුගිය වසර කිහිපය ඇතුළේ ආපහු වරලා බලපුවාම ඉතිහාසයේ වැඩිම ප්‍රාග්ධන වියදම් වෙන් කරපු අයවැයක් කෝටි 1,40,000ක් ප්‍රාග්ධන වියදම් සඳහා මේ අවුරුද්ද අපි වෙන් කරලා තියෙනවා. ගමේ පාරවල් ටික හදන්න, කාණු ටික හදන්න, වැව් ටික හදන්න, පාර ඉස්කෝලේ ගොඩනැගිලි ටික හදන්න, ඉස්පිරිතාලේ පහසුකම් ටික වැඩි කරන්න. මේ සියල්ල අපි අපේ අයවැය ඇතුලේ කරලා තියෙනවා. ඒ නිසා අපි ඇවිල්ලා ආණ්ඩුවට අවුරුදු 5 මාස 5යි අවුරුදු 5ක් නෙමෙයි. සමහරුන්ට අවුරුදු 5ක් ඇතුලේ කරගන්න බැරි වෙච්ච වැඩ අපි මේ මාස 5 ඇතුලේ කරලා තියෙනවා. ඒ නිසා හොරකම, වංචාව, නාස්තිය පෙළට අපි නවත්තලා තියෙනවා. ඒ නිසා ඒවට අදාළ කරන වැටපදෙමින් ඉන්නේ. අවශ්‍ය නීති ගෙනමින් ඉන්නේ. නීති ශක්තිමත් කරමින් තිබෙන්නේ. ඒ කරන ගමන් රටේ අයවැය ඇතුළේ ජනතාවට දෙන්න පුළුවන් පහසුකම් ටික දෙමින් ඉන්නේ. ඒ ASCII පොඩි ගෝරණ ආඩු එහෙම නැත්නම් පොඩි ඉල්ලීම් කේන්ද්‍රික නේ එක ඒවා තියෙනවා. සමුපකාර ව්‍යාපාරයේ පැත්තෙන් ගත්තාම රට නඩුවක් තියෙන්නේ නේද? මාතර ගත්තොත් එහෙම නඩු ගොඩක්. එහෙම තියෙන්නේ. විවිධ සේවා සමුපකාරය ගත්තාමම ප්‍රශ්න පත්‍රයක්. දැන් ලංකාවේ බැංකුවල සාමාන්‍ය පොලිය කීයද? බැංකුවල කීයද පොලිය සාමාන්‍ය? ඉතිරි කිරීම වල 104යි 3.5යි නේද? ඔහෙම තියෙනවා. ෆික්ස් ඩිපොසිට් කීයද? දාන්න සල්ලි නැද්ද? එහෙමද තියෙන්නේ? තව ටික දවසක් යනකොට ඉතුරු කරගන්න පුළුවන්. 108යි 9යි. හැබැයි මාතර එකතු කරනවා 115යි කියලා. මතකද රත්තරන්ලා? කවුද? රත්තරන් මුදලාල් නේද කිව්වේ? එයා පැත්තේ කළු මුදලාල්ද කවුද? ඈ දඬුවම් මුදලාල්. ගෝල්ඩන් කී අර කවුද ඉංග්‍රීසි මාස්ටර් සක්විති ඔය වගේම තමයි සල්ලි එකතු කරේ බලනකොට බඩු නෑ ඇතුලේ මේ වෙන්නේ ඒක කෝටි ගාණක් සල්ලි නැති සමුපකාර තියෙන අපේ රටේ කෝටි ගාණක් මාතර සමුපකාරයට ඔඩිට් කරලා නෑ පරීක්ෂණ නෑ අපි මේවට අදාළ දැන් සියල්ල තොරතුරු හොයමින් තියෙන්නේ මිනිස්සුන්ගේ සල්ලි කොල්ල ගන්නවා. ඒ කියන්නේ සමුපකාර ව්‍යාපාරයේ පිළිබඳ ජනතාවට තවමත් තියෙන පොඩි විශ්වාසයක් ඒක අපේ කියලා හිතෙනවා. අපේ කියලා හිතෙන නිසා නේද මේ ව්‍යාපාරය මෙහෙම තියන් යනවා පවත්තන් යනවා. හැබැයි ජනතාව මේකට හරියට මැදිහත් නොවුනොත් මොකද වෙන්නේ?
මේ කීප දෙනෙක් ජාවාරම්කාරයෝ මේක එකතු කරලා මේක කොල්ල කනවා. සමුපකාර නම අවභාවිතා කරනවා. නිසා මිනිස්සුන්ගේ තැන්පතු කොල්ල කනවා. ඒ නිසා අපි මේකට අදාළ නීති සංශෝධනය කරමින් ක්‍රියාත්මක වෙන යන ගමන් අපේ රටේ සමුපකාර ව්‍යාපාරය ශක්තිමත් කරනවා. දැන් ලංකාවේ හොඳම මං හිතන්නේ තේ නිෂ්පාදන සමුපකාර සමිතිය තමයි මොරවක. කිලෝ 60000ක් 70000ක් මාසෙට විකුණනවා. හැබැයි සතසට දාගන්න බෑ වුණාට. ඇයි? දාන්න දෙන්නේ නැහැ. ඒ සමුපකාරනේ. ඒ සමුපකාර නම් ඉස්සෙල්ලාම සතස විකුණන්න එපා. නේද? එහෙම යන්නේ නැහැ. අපි ඒවට පාරවල් දැන් හදමින් තියෙන මෙච්චර කල් වැහිලා තිබිච්ච පාරවල් අපාරිනවා. අපි නිෂ්පාදන සමුපකාර 1000ක් රටේ විවිධ සේවා සමුපකාරات එක්ක එකතු කරලා හදනවා. මොකද ගොවියාගේ මේ නිෂ්පාදකයාගේ නිෂ්පාදන ටික අපි සතසට අරගෙන රට පුරා බෙදා හරිනවා. සමුපකාර තොගන සංස්ථාවට අරගෙන. නිසා හැම කෙනාටම මේ ආර්ථිකය ඇතුලේ කටයුත්තක් දායක වෙන්න පුළුවන්, මැදිහත් වීමක් වෙන්න පුළුවන් ක්‍රමවේද අපි අපේ ආණ්ඩුව හදමින් තිබෙන්නේ. කර්මාන්ත සමුපකාර මේ සියල්ල ජනතාවත් එක්ක බැඳිච්ච ආර්ථිකයක් අපි හදමින් තියෙන අවස්ථා හදනවා ජනතාවට ආර්ථිකය ඇතුලේ. ඒ නිසා මේ ටික කරන් යන අපිට තවදුරටත් ආණ්ඩුව ඇතුලේ කරන්න වැඩ අපි මේ අවුරුද්ද දාගත්ත වැඩ බොහොමයක් තියෙනවා. මං කිව්වේ කෝටි 1,40,000ක් වියදම් කරනවා කියන එකම සරල නෑ. සමේ සංවර්ධන වැඩ ටික ඉවර කරගන්න ඕනේ. ඒ ඉවර කරගන්න යනකොට පළාත් පාලන ආයතනවල මේකේ විශේෂ කාර්යභාරයක් තියෙනවා. පළාත් පාලන ආයතන වලට මේකේ විශේෂ කාර්යභාරයක් තියෙනවා. ග්‍රාමීය පාරවල් නේ, කානු පද්ධති, කුණු ප්‍රතිචක්‍රීකරණ නැත්නම් කසල බැහැර කිරීම, ආදාහන අගාර මේ සියල්ලත් එක ගත්තාම නගර පිරිසිදු කිරීම කියන කටයුතු සියල්ලත් එක්ක ගත්තාම පළාත් පාලන ආයතන පද්ධතියට විශාල කාර්යභාරයක් තියෙනවා. ඒ කාර්යභාරය ඉටු කරන්න යන්න නම් ආණ්ඩුවත් එක්ක එකට යන්න ඕන. නේද? මේ සභාවේ ඉන්න කණ්ඩායම් නායකයන් ඉන්න වෙංගප්පුලි සහෝදරයා හරි නේද? මේ සහෝදරිය ඇතුළු මේ සහෝදරු හරි කාටවත් පෞද්ගලික අරමුණක් වෙන්නේ මේ වැඩේ යන. ආණ්ඩුවේ ක්‍රියාමාර්ග පහළ දිගහරින්න එහෙම නැත්නම් පහළ ක්‍රියාත්මක කරන්න අවශ්‍ය කරන බලය තමයි ගමේ බලය. ඒ නිසා අපි දන්නවා රටේ ජනතාව හැමදාම මේ ස්ථාවරයේ හිටියා. ආණ්ඩුව කොහොමද පළාත් පාලන ආයතනත් මේ පැත්තට යනවා. අපි කියන්නේ ඒ සංස්කෘතියට එහා ගියපු වැඩක් අපිට කරගන්න තියෙන මොකක්ද? අපි අපේ ආණ්ඩුව හදලා මේ මාස 5 ඇතුලේ රටේ ජනතාවට ලබා දීපු ආදර්ශය දිහා ඔබ ඔබේ ඥාතියාට, හිතවතාට, අසල්වැසියාට, ගමේ කෙනාට ගිහිල්ලා කියන්න. ආණ්ඩුව අරන් තියෙන තීන්දුව తీරන ඇතුලේ හරි පැහැදිලිව අපි රටේ ජනතාවත් එක්ක මේ වැඩ කරමින් යනවා. අර ලෝකෙට අපිට කිව්වේ සමහරු සම්බන්ධකම් නැහැ අය කියලා මේ අය නේද? අපි කෙටි කාලයක් ඇතුලේ අපේ ආණ්ඩු දිසානායක ජනාධිපතිවරයා නේද? ඉන්දියාවට ගියා, චීනට ගියා, රටවල් ගානකින් දැන් එන්න කියලා තියෙනවා. හදිසියෙ වියට්නාමයට එන්න කියලා තියෙනවා වෙසක් උත්සව වෙනුවෙන්. ඒ නිසා මේ යනවා විතරක් නෙමෙයි අපි ඒගොල්ලන්ට එන්න කිව්වා. ඉන්දියන් අගමැති ඇවිල්ලා ගියා දවස් 3ක සංචාරයක් අවසන් කරලා. අපි සම්වර්ධන ව්‍යාපෘති ගණනාවක් පිළිබඳව විස්තර හෙට උදේ විදේශ අමාත්‍යවරයා ලෙස පාර්ලිමේන්තුවේ මේ ගැන ප්‍රකාශයක් කරනවා. මොකද සමහර බොළු බිල්ලමවන්න හදන. මොකද අපිට රට ගැන හොඳ ස්ථාවරයක් තියෙනවා. රටේ ආර්ථිකය ගොඩනැගීම පිළිබඳ වැඩපිළිවෙලක් තියෙනවා. ඒ වැඩපිළිවෙලත් එක්ක එකතු වෙන ඒවා තමයි අපි ලෝකේ රටවල් එක්ක කටයුතු කරන්නේ. ඉතින් අපේ අසල්වැසියා ඉන්දියාව. නිසා ඉන්දියාව ඒ අසල්වැසිකම වගේම නේද අපි කාලයක් තිස්සේ තියෙන සම්බන්ධකම් සියල්ලත් එක්ක තමයි අපි මේ වැඩ කරමින් තියෙන්නේ. ඒ නිසා අපි ජාත්‍යන්තරේ දිනාගෙන තියෙනවා. නිසා රටේ ජනතාවගේ ජනවරම අපිට හම්බුණා. නිසා මේ ජනවරම පරීක්ෂා කරන්න යන අවස්ථාවේ අපි මේක අපව මගහැරලා අත්හැරලා එහෙම නැත්නම් මේක නිකන් සුළුවට අරන් බෑ. නේද? දැන් කොහොමත් කට්ටිය හිතා ඉන්නවා. දැන් කොහොමත් ආණ්ඩුව තියෙනවා. ඒ නිසා මේකත් ආපහු නේද? කොට්ටාස ටික දිනලා පළාත් පාලන ආයතන දිනයි කියනවා. නිකන් දිනලා බෑ. 74 84 කරලා දිනන්නුනේ වෙන මොකොත් නිසා නෙමෙයි. මේ අයවැය පළවෙනි අයවැය මේක වෙන් කරා නම් ඔයගොල්ලෝ හිතා ගන්න ඊළඟ අයවැයවල් එනකොට අපිට මේවත් එක්ක ආර්ථික විශාල වෙනකොට ආයෝජන එනවා. කර්මාන්ත කරුවෝ එනවා. විදේශී ආයෝජකයෝ එනවා. අය ඇවිල්ලා කර්මාන්ත නිෂ්පාදන, අපනයන කර්මාන්ත ගොඩනැගීමට අවශ්‍ය කරන යෝජනා අපිට අරන් එනවා. සංචාරක ව්‍යාපාරයේ විශාල සංචාරක ව්‍යාපාරයක් සංවර්ධනය කරන්න අවශ්‍ය කරන වැඩ කරනවා. යුනෙස්කෝ එක වගේ ආයතන අපේ පෞරාණික නගරයක් වෙච්ච අනුරාධපුර නගරය ලෝක උරුමයක් සංවර්ධනය කරන්න බිලියන ඩොලර් මිලියන 1500කට වැඩි මුදල් වෙන් කරන්න කටයුතු කරන්න ඒගොල්ලන්ගේ අදහස තියෙනවා. ඒවා අගමැති නීතිපතිට සම්බන්ධ වෙච්ච රැස්වීමෙන් පස්සේ සාකච්ඡා වෙලා තියෙනවා සියලු රටවල් කොහොමද මේකට එකතු වෙන්නේ කියලා. ඒ හැමෝම එක දෙයක් විශ්වාස කරමින් තියෙනවා. මොකක්ද?
මෙතෙක්කල් ලංකාව කියලා ඔයගොල්ලෝ නේ ඈ ලෝකේ කරප්ටඩ් පොලිටිෂියන්ලා ඉන්නේ කියලා ගැහුවා නම් Google එකේ ඉස්සලාම රටක් මොකක්ද ඈ ලංකාව එවෙන ශ්‍රී ලංකා කියලා එනවා නේද ඒක කාලයක් අර මේ වගේ තිබුණා මහින්ද රාජපක්ෂගේ නම උඩින්ම එනවා එහෙම තිබිච්ච රටක් ඇතුළේ දැන් මිනිස්සු හොයමින් තියෙන ආයෝජනය කරන්න අවස්ථා එන්න සංචාරකෝ පිරලා තියෙන්නේ දැන් දවස ගානේ සංචාරකයන්ගේ පැමිණීම වැඩි වෙනවා ලෝක රටවල අවධානය දිනා ගනිමින් තියෙන මොකක් නිසාද ඔබ අපි හැදු ආණ්ඩුව රටේ ජනතාවට දීපු එක පොරොන්දුවක් අපි රැකලා තියෙනවා අති ඉහළින්ම මේ රටේ හොරකමට වංචාවට දූෂණයට නැවත ඉඩක් නැහැ කියන පණිවිඩය මුළු ලෝකෙම අඳුරන් තියෙනවා ඒ නිසා තමයි මිනිස්සු අපි දිහා ලෝකෙම බලන්නේ අපි එතන ඉඳන් මේ වැඩේ කරගෙන යනවා ඔය ASCII බකට් පෙරලෙනවා නේ ඇමරිකාවේ ජනාධිපති ගානව බද්දක් අපේ අපනයනවා නේද? ඒකට දැන් ජනාධිපතිවරයා මුදල් අමාත්‍යාංශ ලේකම් ඇතුළු නිලධාරීන් මේ කට්ටියත් එක්ක සාකච්ඡා කරලා මේ අපේ ආර්ථිකයට මේක වෙන බලපෑම සහ මේ බදු ගණනය කිරීමේදී සිද්ධ වෙලා තියෙන දේත් අපිට මේක නිදහසක් ඉල්ලන්නත් අවශ්‍ය කටයුතු කරන්න ඒ සඳහා අවශ්‍ය මැදිහත් වීම කරනවා කඩිනමින් අපි මේ මැදිහත් වීම කරනවා. ආර්ථිකයට එන්න තියෙන සියලු බලපෑම් අපි නවත්ත ගන්න උත්සාහ කරනවා. ඒ නිසා ළමයිගේ රස්සා නැති වෙන්න දෙන්නේ නැහැ මේක ඇතුළේ ආණ්ඩුව. ඒ නිසා මේක නිසා යම් කෙනෙකුගේ රැකියාව නැති වෙන්න යනවා නම් ඒකටත් උත්තරයක් හොයන්න ආණ්ඩුව සාකච්ඡා කරමින් තිබෙන්නේ. එනිසා අපි ගොඩනගපු ආණ්ඩුව මේ යමින් තියෙන ගමන ශක්තිමත් ඉස්සරහට යද්දී අපිට ගමේ ආණ්ඩුව අපිට වැදගත්. ඒ නිසා ගම අපිට ඕනේ. ඒ නිසා තමයි ගම අපිටයි කියලා දෙන්නේ. ඒ නිසා ජය නියතයි තමයි. ඒ නිසා ජය නියත වෙන්නේ ගම අපිට ඕනේ නිසා විතරක් නෙමෙයි මේ රට හදන්න අපි මේ ආණ්ඩුව බාරගත්තේ. ඒ නිසා මේ රට හදන්න අපි බාරගත් ආණ්ඩුව ජනතාවට වෙච්ච පොරොන්දු එකින් එක ඉටු කරමින් යද්දී අපි ඉස්සරහට ඇවිල්ලා තියෙන මේ මැතිවරණය තවත් එක් පරීක්ෂණයක් බවට පත් කරගන්න විපක්ෂය උත්සාහ කරනවා. ඒ අයට වෙන වැඩක් නැහැ තමයි නේද? ඒ අයට කරන්න තියෙන මේ ඡන්දෙට තවත් මොන හරි බොරු ටිකක් කියන් ගියාට දැන් ඒගොල්ලන්ට බොහෝ අයට යන්නේ මන් නැති වෙමින් තියෙන්නේ. මොකද පරීක්ෂණ එනකොට එක දෙන්න ඇතුළට යන්න. පාස්කු ප්‍රහාරයේ පරීක්ෂණ, මහ බැංකු බැඳුම් කර වංචාව නේද? පොහොර කේස්, සීනි කේස් ඇතුළු බොහෝ මහජන මුදල් අවභාවිතාව සම්බන්ධයෙන් පරීක්ෂණ යනවා. සමුපකාර දේපල කොල්ල කැම්ප් පිළිබඳ පරීක්ෂණ යනවා. රටේ ජනතාවගේ මුදල් කොල්ල කැම්ප් පිළිබඳ පරීක්ෂණ යනවා. එතකොට බොහෝ අයට නඩු වැටෙනවා. නඩු වෙන ඉවර වෙනකොට සමහරව ඉතින් ඇතුලේ තමයි. ඒ නිසා අපි අපේ ආණ්ඩුව ජනතාවත් එක්ක ඒ තිබිච්ච කතා බහේ පොරොන්දුව අපි මේ රට පොහොසත් රටක් කරන්න ලස්සන ජීවිතයක් මේ රටේ ජනතාවට ලබා දෙන්න අවශ්‍ය වැඩ ටික කරමින් යද්දී ඒ පරීක්ෂණය තවදුරටත් සාර්ථකව අපි ඉස්සරහට යනවා කියලා ඔප්පු කරන්න තියෙන තැන තමයි මේ මැතිවරණය. මොකද මේකෙන් පස්සේ තව අවුරුදු 5ක් යනවා ප්‍රධාන මැතිවරණය ඉන්න. පළාත් සභා ඡන්දේ තව මේ පිළිබඳ අවසන් තීරණයක් නැහැ. මොකද නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව පිළිබඳ සාකච්ඡාවක් රටේ තියෙනවා. ඒක ගැනත් අපි ඉස්සරහට කතා බහ කරනවා. මොකද ඉස්සරලා අපි දෙපායින් හිටගෙන රට ඉස්සරහට අරගෙන වැඩ කරනවා. දෙපායින් හිටගෙන. ඒ දෙපායින් හිටගෙන රට ඉස්සරහට අරගෙන වැඩ කරමින් තියෙන වෙලාවක අපි ඉස්සරහට තියෙන මේ පරීක්ෂණය නේද? වඩා ඉහළින් සමත් වෙන්න ඇතිතරමට කරුණු මහ පොළවේ ඇති වෙලා තියෙද්දී සමාජය ඇතුලේ පරිවර්තනට අවශ්‍ය වැඩ අපි කරලා තියෙද්දී ඒ නිසා වෙන අයට මේ දේශපාලනයෙන් නැවතවතාවක් ජනතාව රවට්ටන්න ඉඩ නොතබා අපි අපේ ගමේ සංවර්ධනයක් කඩිනම් කරන්න අවශ්‍ය කරන මහජන ආණ්ඩුව ගමේ ආණ්ඩුව අපි හදා ගන්න ඕන. ඒ ආණ්ඩුව අපහු කේවල් කරන්න පුළුවන් ආණ්ඩුවක් බවට පත් වෙන්න හොඳ නැහැ. ඒ නිසා මේ ප්‍රදේශයේ එකතු වෙච්ච මේ ආදරණීය අම්මා තාත්තා සහෝදර සහෝදරයන් අපි ඉල්ලන්නේ. ඔබ අපි හැමෝම මේ රටේ ජනතාව අවුරුදු 76ක දේශපාලන පරිවර්තනය සිද්ධ කරා මහා ඉහළින් අපි ඒ ජයග්‍රහණය අපි ගත්තා. ඒ ගත්ත ජයග්‍රහණයේ ගෞරවය ආරක්ෂා කරමින් ජාතික ජනබලවේගයේ ආණ්ඩුව ජනාධිපතිවරයා කැබිනට් මණ්ඩලය ඇතුළු ඇමති මණ්ඩලය මේ සියලු දෙනාමත් පාර්ලිමේන්තුවත් අපි ඉටු කරමින් තිබෙනවා. ඒ නිසා ඔබ පත් කරපු മന്ത്രിවරුන්ට ඔබ පත් කරපු ඇමතිවරුන්ට ඔබ පත් කරපු ජනාධිපතිවරයාට කිසිවෙකුට චෝදනාවක් කරන්න බැරි වෙන්න අපි වැඩ කරමින් තියෙන වෙලාවක අපිට ලැබිලා තියෙන අවස්ථාව මේ පළාත් පාලන මැතිවරණය ජයග්‍රහණය කරන්න. ඒ නිසා ඔබ ඉදිරි මාසය ඇතුලේ අපිට ටිකක් වැඩ වැඩි වෙනවා නේද? මොකද ඉස්සරහට එන්නේ අවුරුද්ද. තව දවස් 3-4කින් පස්සේ